හැමෝටම සුබ දවසක්. ඔයාලා හැමෝම හොඳින් ඉන්නව නේද? අපි වැස්ස වෙලාවේ රස කෑමක් හදමු නේද? මම ගෙදර තියෙන දේවල් වලින් වැස්ස වෙලාවේ කන්න රයිස් එකක් හදාගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඔයාලා දැක්කනේ මම මොනවද ඒකට එකතු කරගන්නේ කියලා. සොසේජස් ටිකකුයි වැදගත්තු චිකන් ටිකකුයි කැරට් ලීක්ස් ඒ වගේ දේවල් තමයි මම එකතු කරගන්නේ. මුලින්ම තාච්චියට තෙල් ටිකක් දාලා මම ඒකට සුදු ලූණු ටිකක් එකතු කරගත්තා. ඒත් එක්කම මම ඒකට පුංචි කුරුඳු කෑලි දෙකකුත් එකතු කරගත්තා. ඒ ටික එකතු කරගෙන ඒක ටිකක් තෙල් එකේ බැදෙන්න දීලා මම ඒකට මගේ සොසේජස් ටික එකතු කරගත්තා. මම ගෙදර තියෙන දේවල් වලින් තමයි මේ ටික මේ සූදානම් කරගත්තේ. මේ දවස්වල ගොඩක් වහිනවනේ. එළියට බහින්නවත් බැහැ. ඔයගොල්ලන්ටත් එහෙමයි නේද? මම මේ සොසේජස් ටික එකතු කරගෙන ඒ ටික බැදෙනකම් පොඩ්ඩක් කලවම් කරනවා. ඒ ටික හොඳට බැදෙන්න ඕනි. මේ දවස්වල යාළුවෝ හැමෝම ගොඩාක් පරිස්සම් වෙන්න ඕනේ නේද? වහිනවා, වැස්සෙන් පරිස්සම් වෙන්න ඕනේ. ලෙඩ ගොඩක් හැදෙනවා මේ දවස්වල. ගෙදර ඉන්න පුංචි බබාලව ගොඩාක් අපි පරිස්සම් කරන්න ඕනේ. වතුර තියෙන තැන්වලට යන්න නම් එපා. පොඩි ළමයිව ගොඩාක් ආරක්ෂා කරන්න. මොකද ගොඩාක් වෙලාවට අපිට ටීවී බලපුවාම දකින්න ලැබෙනවා ජීවිත හානි සිද්ධ වෙලා තියෙනවා මේ දවස්වල. ඔන්න දැන් මගේ සොසේජස් ටික නම් බැදීගෙන එන්නේ. ඊට පස්සේ මම මේකට සූදානම් කරගත්තු කැරට් ටික එකතු කරනවා. කැරට් ටික එකතු කරලා මම ඒකත් පොඩ්ඩක් තැම්බෙන්න තියනවා. මෙන්න මේ විදිහට කැරට් ටිකත් තැම්බෙනකම් මම සොසේජස් එක්ක තෙලේ කලවම් කර කර පොඩ්ඩක් තියාගන්නවා. ඊට පස්සේ මම ඒකට බිත්තරයක් එකතු කරනවා. ඔයාලට ඕන නම් මීට වැඩිය බිත්තර එකතු කරගන්න පුළුවන්. අපේ ගෙදර ඉන්නේ මමයි මහත්තයයි විතරයි නිසා අපි දෙන්නට ඇති ප්‍රමාණයට තමයි මම මේ දේවල් සූදානම් කරගෙන තියෙන්නේ. බිත්තරෙත් මේ විදිහට බැදෙනකම් පොඩ්ඩක් තියලා ඔක්කොමත් එක්ක බිත්තර ටික කලවම් කරනවා. මේ වෙලාවේදී මට මේකේ සුවඳක් එනවා සුදු ලුණු බැදෙන සුවඳ. ඊට පස්සේ මම මේකට ලුණු කුඩු ටිකකුයි සෝයා සෝස් ටිකකුයි එකතු කරනවා. ඊට පස්සේ ගම්මිරිස් කුඩු ටිකකුත් මම එකතු කරගන්නවා. ඔයාලට මේ වෙලාවේදී කැමති නම් කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නත් පුළුවන්. මම එකතු කරගත්තේ නැහැ. ඊට පස්සේ මම පොඩියට කඩාගත්තු චිකන් ටිකකුත් එකතු කරනවා. චිකන් ටිකක් බැදගෙනයි තිබුණේ කලින්. ඒ ටික එකතු කරලා හොඳට චුට්ටක් ඒකත් එක්ක බැදෙන්න අරිනවා. ඔක්කොම එක්ක හොඳට කලවම් කරලා මම උදේට උයාගත්තු බත් වලින් තමයි මේකට එකතු කරගන්නේ. මම උදේ උයාගත්තු බත් ඉතුරු වෙලා තිබුණා. ඒ ටික තමයි මම දැන් එකතු කරන්න සූදානම් වෙන්නේ. මේක හොඳට කලවම් කරලා මම බත් ටික එකතු කරගන්නවා. බත් ටික එකතු කරලා මේක හොඳට කලවම් කරනවා. ලිප පොඩ්ඩක් වැඩි කරලා, ගින්දර පොඩ්ඩක් වැඩි කරලා මේක කලවම් කරගෙන බත් ටික පොඩ්ඩක් තෙලේ බැදෙන්න තියනවා. කලවම් කරන ගමන් ඇත්තටම මේක රසයි, ලේසියෙන්ම හදාගන්න පුළුවන් රයිස් එකක්. මම අවසානයේට තමයි ලීක්ස් එකතු කරන්නේ. නැත්තම් ලීක්ස් එකේ කොළ පාට නැති වෙන නිසා මටයි මහත්තයටයි ඇති වෙන්න තමයි මේක සූදානම් කරගත්තේ. ඔයාලා ඉතින් ගෙදර ඉන්න අයට ඇති වෙන ප්‍රමාණය විදිහට අරගෙන රසට හදාගන්න. ලේසියෙන්ම හදාගන්න පුළුවන් එකක්. මේ දවස්වල ඉතින් කෑම හදනව ඇරෙන්න ගෙට වෙලා වෙන මොනවා කරන්නද නේද වැස්සත් එක්ක.
වැස්සත් එක්ක කරන්න පුළුවන් දේවලුත් තියෙනවා. ඔය රෙදි මහන වැඩ වගේ දේවල් අපිට වහින වෙලාවට ගේ ඇතුළේ ඉඳන් කරන්න පුළුවන්. ඒ වගේම මම මේ වැහි දවස්වල මගේ මිදුලට පුංචි පුංචි යාළුවෝ ටිකක් එකතු කරගත්තා. ඔයාලට ඒ ටිකත් බලන්න පුළුවන් මේ වීඩියෝ එකෙන් පස්සේ. ඔන්න දැන් මගේ රයිස් එක ලෑස්ති කරලා ඉවරයි. බලන්නකෝ ඒක කොහොමද කියලා. ඇත්තටම මේක ගොඩාක් රසට තිබුණා. එන්නකෝ මේක බලන ගමන් මම මේ දවස්වල එකතු කරගත්තු මගේ යාළුවෝ ටික බලන්න. යාළුවෝ කියන්නේ පැල යාළුවෝ ටිකක් තමයි. බලන්නකෝ මගේ යාළුවෝ. ඕගොල්ලෝ ඉතින් මේවා දැකලා තියෙනව නේද? ස්නේක් ප්ලාන්ට්ස් කියලානේ මේවට කියන්නේ. මම පුංචි පුංචි යාළුවෝ ටිකක් ගෙදරට එකතු කරගත්තා. ඇත්තටම මගේ මල් ටික ඔක්කොම මැරිලායි තිබුණේ. මොකද ඉස්කෝලේ යන නිසා මට ඒ වැඩ ටික කරගන්න බැරි වුණා. මගේ පුංචි දරුවන්ගේ ශිෂ්‍යත්ව විභාග නිසා මම ටිකක් බිසි වෙලයි තිබුණේ. ඒ නිසා මට මගේ මල් ටිකට සාත්තු කරන්න බැරි වුණා. ඊට පස්සේ මේ මගේ පුංචි යාළුවෝ ගෙනල්ලා දුන්නු මල් ටිකක් තමයි මම මේ හදාගෙන තියෙන්නේ. බලන්නකෝ ඒවා ලස්සනයිද කියලා. ඇත්තටම මම මේ පුංචි ඇන්තූරියම් පැල ටිකක් හදන්න හරිම ආසාවෙන් හිටියේ. මට පැල තිබුණේ නැහැ. මගේ පාසලේ මගේ පුංචි යාළුවෙක් තමයි මට මේ පැල ටික ගෙනල්ලා දුන්නේ. මම ඉතින් ඒ පුංචි යාළුවව මතක් කරන ගමන් ඔයගොල්ලන්ටත් ඔන්න ඒ ටික පෙන්නුවා. ඔන්න බලන්න මගේ ඇන්තූරියම් මල් ටික. මේ ටිකත් හොඳටම ඔක්කොම ටික මැරිලායි තිබුණේ. මං ඊට පස්සේ ආයෙ අලුතෙන් පොඩ්ඩක් ඒ ටිකට සාත්තු කරා. දැන් වැස්සත් එක්ක ඔන්න මල් පෝච්චි වල වතුරත් පිරීලා. මොකද උදේ ඉඳන්ම වහිනවනේ. මං හිතනවා ඔයාලටත් එහෙම ඇති කියලා. දැන් තමයි ඔය මල් එක දෙක පිපිගෙන එන්නේ. මොකද ඔය මල් ටික ඔක්කොම මැරිගෙන ඇවිල්ලා තමයි තිබුණේ. වැස්සත් එක්ක දැන් ලස්සනට හැදීගෙන එනවා. බලන්නකෝ මගේ මල් යාළුවෝ ටික. ඔන්න බෙහෙත් ගොටිකොළ පුංචි යාළුවොත් චූටියට හැදීගෙන එනවා. මුදුලේ ගොඩාක් වතුර අපිට අඩියවත් තියන්න බැරි තරමට වතුර පිරීලා. ඔන්න රෝස මලුත් පිපිලා තියෙනවා. මම ඉතින් අල්ලද්දී එක රෝස මලක පෙති ටික මගේ අතට වැටුණා ඔක්කොම. මොකද දැන් වතුරත් ඒවට ඇවිල්ලා. එතකොට මේ මල නම් පර වෙලා තියෙන්නේ නැති. එතකොට බලන්නකෝ මේ පුංචි රෝස මල. ලස්සනට පිපිලා තියෙනවා. හරිම සුවඳයි මේ මල් පිපුණාම. හරිම ආසයි මිදුලට යද්දී. ඒගොල්ලෝ වැහි වතුරට බර වෙලා තමයි තියෙන්නේ. බලන්නකෝ මගේ මිදුල කොහොමද කියලා. ඇත්තටම අඩියවත් තියන්න බැරි තරම් වතුර මේ මිදුලේ. අපිට බයික් එකවත් එහෙට මෙහෙට ගන්න බෑ. මඩ ගොඩාක් තියෙනවා. ඔන්න මිදුල රත්මල් පිපිලා. එන්නකෝ ඔයාලට කෑමක් පෙන්නන්න. අපේ ජම්බු ගහේ ජම්බු බිම ඉඳන් පිරීලා තියෙනවා. මේ දවස්වල අපිට ගෙඩියක්වත් කන්න බැහැ. මොකද ඒ වගේ වතුර බිම ඉඳන්ම හැදිලායි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති කුරුළු යාළුවෝ නම් ඒවා කෑමට අරගෙන තියෙනවා. ඇත්තට මේකත් ලොකු පිනක්. ඔන්න ඒ අතරේ මගේ සුදු නෝනත් ඔන්න දුවනවා පේනවා. ජම්බු ගොඩාක් හැදිලා. කුරුළු යාළුවෝ තමයි මේ දවස්වල ඒවා පරිභෝජනය කරන්නේ. බිම ඉඳන්ම හැදිලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ඔය බිම තමයි අතුවල බිමට තියෙන අතුවල තමයි ගොඩක් හැදිලා තියෙන්නේ. ගොඩාක් ජම්බු පිරීලා තියෙනවා ගහේ. ඉතින් ඇත්තටම මේ ගහ මම හදපු ගහක්. ඔන්න කරපිංච ගහේ දළු දාලා ලස්සනට හැදිලා තියෙනවා කරපිංච ගහ. බලන්නකෝ අපේ පොළව කොච්චර සරුසාරද කියලා. අපි අපේ පොළව ආරක්ෂා කරගන්න නැති එක තමයි ප්‍රශ්නේ. කොච්චි ගහේ කොච්චිත් ගොඩාක් හැදිලා තියෙනවා.
ඔන්න අපේ ගේ ගාව තියෙන කුඹුරේ දැන් ලස්සනට ගොයම් පැල හැදිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. මම ගේ ඇතුළටත් පුංචි පුංචි යාළුවෝ ටිකක් එකතු කරගත්තා. ඒ ටික තමයි ඔයාලට මේ පේන්නේ. මං හරිම ආදරේ මේ දේවල් වලට. ඇත්තටම හිතට ගොඩාක් සැනසීමක් ලැබෙනවා මේ දේවල් දකිද්දී. ඉතින් ඔයාලව මං ආයෙත් හමු වෙන්නම් දවසක. ඔයාලට සුබම සුබ දවසක් වේවා. ගිහින් එන්නම්. මාව බලන් හිටියට ගොඩාක් ස්තුතියි. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඔයාලගෙන් මං ආදරෙන් ඉල්ලනවා.